ඒ කොල්ලෝ මේ වරෙන්. ගුරුනාංශ මෙතන වැඩ කටයුතු සේරම අහවරයි. තව ටිකකින් මෙතනට බහිරවයා එනවා. උඹ ගිහලා බිල් අරන් වරෙන්. ගුරුනාංශ බහිරවයා එන වැඩේ තව පැය භාගයකට විතර කල් දාගන්න බැයිද? මොකටද බොර? මේකනේ ගුරුනාංශ අර කොළුවා මරන්න හිටපු එකානේ. මං උගෙන් අන්තිම කැමැත්ත ඇහුවා. ඉතින්? ඌට අම්මා බලන්න ඕනේ කිව්වා. මං පිටත් කරා අම්මා බලලා එන්න කියලා. අයියෝ බය වෙන්න එපා ගුරුනාංශ. ටක් ගාලා එයි. කොළුවට කරුවල හින්දා මං පන්දමකුත් පත්තු කරලා දුන්නා. අයියෝ තෝ වගේ මෝඩ බුල් බුවෙක් ඈ මරි මෝල් වැඩ කරන මොංගලයා ඈ දැන් මොකද්ද යකෝ කරන්නේ ඈ මෙතනට බහිරව ආපුවාම දැන් මොකද්ද කරන්නේ? මං චෝදනවා බිල්ලට, මං චෝදනවා. මං කුණුදුල් නෙමෙයිනේ ඉඳුල්නේ ගුරුනාංශ. මේ මං උඹට තව පැයක් දෙනවා, පැයක්. උඹ පැයක් ඇතුළත ගිහිල්ලා තුන් කුණුදුල් බිල්ලක් අරගෙන මෙතනට එන්න ඕනේ. එහෙම නැති වුණොත් අපි ඔක්කොම ඉවරයි. ඒක හොඳට මතක තියාගනි. පලයන් මෙතනින්..